Hemas Holdings PLC එකේ ඔන්න රැකියා 50ක් අරගෙන අවිල්ලා තියෙනවා මම. මෙතන පළවෙනි එක ට්‍රේනි ෆයිනෑන්ස්. බලමු මේක අපි මේකේ ඉල්ලන්නේ ට්‍රේනි ෆයිනෑන්ස් එකේ 11/22 ක්ලෝසින් ඩේට් එක. ඉතින් මේකේ ඉල්ලන්නේ GC A level qualification in commerce stream commerce වලට commerce කරලා තියෙනවා නම් A level වලට එච්චරයි. එහෙම නැත්නම් ඔයා double AT හරි chartered හරි මොනවා හරි කරනවා නම් ලොකු chance එකක් තියෙනවලු. ඉතින් මේකට apply කරන්න පුළුවන් ඔන්න finance side එකේ A level වලට commerce කරපු දරුවන්ට පුළුවන් මේකට careers@hemas.com කියන එක apply කරන්න. ඒ වගේම ඔය යවන email එකේ ඉතින් මේකට යවනකොට ඔයා මෙන්න මේ trainee කියන එක දාන්න ඕන වගේ subject line එකේ මේකට apply කරනවා නම් ඉතින් ඊළඟ එක තමයි assistant manager senior brand executive කියලා තියෙනවා. මේකත් බලමු අපි මේක ඉල්ලන්නේ 11 closing date එක මේක ඉල්ලන්නේ bachelor's degree in business management non business management marketing පැත්තවල degree එකක් තියෙනවා. අවුරුදු දෙක තුනක experience තියෙනවා. මේකට apply කරන්න පුළුවන්. මේකටත් apply කරනවා නම් ඔයාලට මෙන්න මේ කියන email address එකට තමයි ඔයාලට දාන්න තියෙන්නේ. ඉතින් ඒකටත් දවස් 7ක් ඇතුළත ඔයාලට දාන්න කියලා තියෙනවා. ඉතින් පුළුවන් තරම් ඉක්මනින් දාන්නවා. මේකට apply කරන්න කැමැත්තක් තියෙනවා. ඉතින් ඊළඟ තියෙනවා ඉන්ටර්න්ලා ගන්නවා human resource වත්තල තමයි මේක ගන්න Hemas Holdings PLC එකේ 12/15 තමයි closing date එක. ඔන්න HR side එකේ වා undergraduate කෙනෙක් නම් university එකක දැන් degree එකක් කරමින් ඉන්න කෙනෙක් නම් වාට chance එකක් තියෙනවා මේකට apply කරන්න. ඉතින් මේකට කැමැත්තක් තියෙනවා මේකටත් apply කරන්න පුළුවන් careers@hemashospitals.com කියලාට දාන්න. ඊට පස්සේ තියෙනවා මේ ඔක්කොම ටික මම one by one කතා කරන්නේ. ඔයාලට බලමු මොනවද තියෙනවා ටික ඊට පස්සේ ෆ්ලෝබෙඩ් මිස්ටිස් තියෙනවා. ඊට පස්සේ ඉන්ටර්න් සේල්ස් ඇඩ්මින් ගන්නවා. මේකත් අපි බලමු ඉන්ටර්න්ස්ලා ඉන්ටර්න්ෂිප් එකක් කියලා කොහේ 14 මේකට ඉක්මනින් apply කරන්න ඕනේ මේකට. careers@atlas මේ atlasasiala.com කියන එකට application එක දාන්න. මේකේ qualifications මුකුත් දාලා නැහැ. ඔයාලට පැලී කොට තමයි තියෙන්නේ. ඉන්ටර්න්ෂිප් එකක් කවර් කරගන්න පුළුවන් ඕනේ. සේල්ස් පැත්තේ සේල්ස් ඇඩ්මින් පැත්තේ ඔයා යන්න කැමැත්තක් තියෙනවා නම් ඊට පස්සේ assistant manager research and trend analysis, assistant pharmacist, assistant manager research and trend analysis, assistant manager quality assurance ඉල්ලලා තියෙනවා. ඊට පස්සේ executive business development ඉල්ලලා තියෙනවා. බදුල්ලට මේක බලමු අපි. මේකේ ඉල්ලන්නේ closing date එක 12/15 බදුල්ල පැත්තේ ඉන්නවනම් ඔයාලට දාන්න පුළුවන් ඔයාලට. ඔන්න sim slim වගේ qualification එකක් fully qualified වෙලා තියෙනවා නම් අවුරුදු දෙක තුනක experience එකක් තියෙනවා නම් මේකට ඔයාලට apply කරන්න පුළුවන්. මේ මාස එකේ බදුල්ල බණ්ඩාරවල ඉන්න කට්ටියට apply කරන්න පුළුවන්. careers@hemashospitals.com කියන එකට application එක යවන්න වගේ. ඊට පස්සේ බලමු අපි ඉල්ලලා තියෙනවා executive imports ඉල්ලලා තියෙනවා pharma manufacturing technician home ආගම ඉල්ලලා තියෙනවා executive sales administration junior executive supply chain මේක බලමු අපි junior executive position එකක් නිසා ලොකු qualification ඉල්ලන එකක් නෑ මේකෙත්. ඉතින් ඉල්ලනවා වගේ BSc degree එකක් දැනව කරගෙන යනවා නම් logistics හරි supply chain science finance management or එහෙම නැත්නම් ඔයාලට professional qualification එකක් මේ පැත්තේ කරගෙන යනවා නම් ඔන්නවට apply කරන්න පුළුවන්. අවුරුදු දෙක experience එකක් විතරමයි මේක ඉල්ලන්නේ. එහෙම තියෙනවා මට මේකට apply කරන්න පුළුවන් careers@marison.lk කියන එකට application එක යවන්න. ඊට පස්සේ production manager ඉල්ලනවා intern supply chain වත්තලට ඉල්ලලා තියෙනවා mechanical technical දන්කොටුව project engineer executive HR business partner ඊට පස්සේ senior executive shopping marketing senior executive tender assistant manager operations mobile පැත්තෙන් ඉල්ලලා තියෙනවා. ඊට පස්සේ intern business development marketing තලවතු ගොඩ ඉන්න කට්ටියට ඕන chance එකක් තියෙනවා internship cover කරගන්න. graduate trainees ලා ගන්නවා health and safety පැත්තේ. ඉතින් ඔයා තාම degree එකක් කරන කෙනෙක් නම් health and safety පැත්තේ ඔන්න දාන්න පුළුවන්. project manager SAP senior executive human resource assistant manager quality assurance intern graphic designers ලා ගන්නවා. trainee key account representative මේක part time job එක. මේක බලමු අපි ඔන්න part time job එකකුත් තියෙන නිසා ඔයාලට trainee key account representative part time ඉල්ලන්නේ. Morrisons Limited එකෙන් තමයි ඉල්ලන්නේ. subsidiary එකක් Hemas Holdings PLC එකේ. Candidate should pass GC A level in bioscience stream preferably. ඉතින් අත්‍යවශ්‍යම නැහැ. ඉතින් bioscience කරලා තියෙනවා හොඳයි කියලා කියනවා. Professional qualification in marketing business management from a recognized university වල මොනවා හරි දැනට professional qualification එකක් කරනවා නම් ඔන්න university undergraduate කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයාලට මේකට apply කරන්න පුළුවන්. careers@morrison.lk කියන එක දාන්න. ඉතින් morrison කියන හොඳ brand එකක් වලට බයනත වැඩ කරන්න පුළුවන්. ඉතින් මේකේ part time තමයි මේකේ තියෙන්නේ. ඔන්න 11/14 වෙනිදාට කලින් දාන්න. ඊට පස්සේ මම යන්නේ දෙවෙනි page එකට. දෙවෙනි page එකේ බලමු මොනවද තියෙන job vacancies කියලා. trainee පැත්තේ ඉල්ලනවා. ඊට පස්සේ chilo වල තියෙනවා trainee වෙන්න අප්‍රෝ තියෙනවා assistant manager human resource ඉල්ලලා තියෙනවා compliance officers ලා ගන්නවා paralegal ගන්නවා. ඊට පස්සේ business development managers ලා ගන්නවා public relation officer කුම් cashier වත්තලට ගන්නවා. මේකත් බලමු අපි මේක 11/9 ඉක්මනින් දාන වත්තල තමයි මේක ඉල්ලන්නේ. A level O level සහ A level O level හෝ A level තමයි ඉල්ලන්නේ වගේ.
ඉතින් ලොකු ක්වොලිෆිකේෂන් එකක් කියලා නෑ අවුරුදු දෙක එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් ඔන්නවට මේකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඔය ලෙවල් කට්ටියට විතරක් තියෙන කට්ටියට වේකන්සිස් ගොඩක් මේකේ දාලා තියෙනවා. ඉතින් try එකක් දෙන්න බලන්න. ඊට පස්සේ වාගේ ඉල්ලලා තියෙනවා බලන්න මේවා ටිකක් පල්ලෙහාට දාන්න. ඊට පස්සේ මේ ටික කතා කරා මාකටිං මැනේජර් පබ්ලික් රිලේෂන් ට්‍රේනින් කී account representative housekeeping assistants ලත් යනවා වත්තලට මේකත් බලමු අපි. හවුස්කීපින් පැත්තේ යන්න ඕන කැමැත්තක් තියෙනවා මේකටත් දාන්න පුළුවන් ඔයාලට. අපේක්ෂිත සුදුසුකම් සනීපාරක්ෂකව නිවාස පිරිසිදු කිරීමේ අත්දැකීමක් සහිත වීම යහපත් ආකල්පනා කරවීම 5S ක්‍රියාවලිය පිළිබඳ අවබෝධයක් තියෙන. ඒ ලොකු දේවල් ඉල්ලන්නේ නැහැ මේක නම් කොහොමද මුකුත්ම එක්ස්පීරියන්ස් එකක් ඉල්ලලා නැහැ. ඉතින් මේකට කැමැත්තක් තියෙනවා නම් careers@hemashospitals.com කියන එකට දාන්න. Hemas එකේ වැඩ කරන Hemas කියලා කියන ලංකාවේ තියෙන ලොකුම PLC කම්පැනි එකක්. බය නැතුව වැඩ කරන්න පුළුවන් කම්පැනි. ඉතින් ඔයාලට දාන්න බලන්න. assistant manager quality assurance, senior manager medical service, trainee medical transcriptionist, intern business development marketing පැත්තේ තියෙනවා. ඉතින් මේකේ වාට බැලුවම පේන මේ job 50න් ලොකු ප්‍රමාණයක් තියෙනවාට ඉන්න මුල් අවදියේ ඉන්නවා නම් වාට ඒ කියන්නේ entry level job එකක් වෙනවා නම් පළපුරුදු නැතුව job වෙන කට්ටියට මම හිතන්නේ මේකේ ලොකු chance ගොඩක් තිබ්බා. ඒ වගේම experiences තියෙන කට්ටියටත් jobs කීපයක්ම තිබුණා. ඉතින් මේවට කැමැත්තක් තියෙනවා මේකේ link එක මම ඔයාලා description එකේ දාන්නම්. ඔයාලා description එකට ගිහලා වැඩි විස්තර මේකේ බලා ගන්න පුළුවන්. මොනවද අමතරව ඉල්ලන සුසුකම් කියන එක. ඉතින් ඒවා ටික බලලාට මේවට apply කරන්න පුළුවන්. ඒකට සුප්පතන මේ වගේ ටික answer එකක් හම්බ වෙනවා.